ආයුබෝවන් ඔයාලා හැමෝටම ආදරෙන් මගේ YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. ඉතින් ඔන්න අද මං කතා කරන්න යන්නේ චන්දනාලේප ගොටුකොළ ෂැම්පු එක ගැන. මං කලින් පාවිච්චි කරපු ඔලිව්ස් ෂැම්පු එකට හුඟක් අය කියලා තිබ්බා ඒකට කොණ්ඩ ඩ්‍රයි වෙනවා, නැචරල් ෂැම්පු එකක් නැද්ද? එහෙම අහලා තිබ්බ නිසාම තමයි මං මේ චන්දනාලේප ෂැම්පු එක දැන් අවුරුද්දක් තිස්සේ ට්‍රයි කරන්නේ. ඇත්තටම හොඳයි. මේක නැචරල් ෂැම්පු එකක් විදිහට ඇත්තටම මේක ගොඩාක් හොඳයි. හොඳ ප්‍රතිඵල තියෙනවා. ඩැන්ඩ්‍රෆ් නැති වෙනවා. ඒ වගේම මේකෙන් කිසිම අතුරු ආබාධයක් නෑ. ඒ කියන්නේ අපි කියනොත් කොණ්ඩෙ ඩ්‍රයි වෙන්නේ නැහැ. මේක නැචරල් ෂැම්පු එකක්. ඉතින් මේ පොඩි එක මිල රුපියල් 360ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේ ලොකු එක රුපියල් 680ක් වෙනවා. ඉතින් ඔයාලා පොඩි එක ගන්නවට වඩා එකපාර ලොකු එක ගන්න එක හොඳයි. ඒකෙන් ගොඩක් වාරයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ෂැම්පු එක ගැන කිව්වොත් ඇත්තටම හොඳම හොඳ ෂැම්පු එකක්. ලංකාවේ හදන නැචරල් ෂැම්පු වලින් හොඳ ෂැම්පු එකක්. අනික මේ ගානට මේකෙන් ලැබෙන ප්‍රතිඵල හොඳයි. ඒක හින්දා ඔයාලටත් පාවිච්චි කරලා බලන්න පුළුවන්. ගොඩක් හොඳ ෂැම්පු එකක්. ඉතින් පහළින් ඔයාලට පුළුවන් කමෙන්ට් කරන් යන්න මේ ෂැම්පු එකේ ඔයාලට තියෙන ප්‍රතිඵල. එතකොට තවත් කෙනෙක්ට මේ නැචරල් ෂැම්පු එක ගන්න පුළුවන්. මේක තියෙනවා ඕනම බෙහෙත් කඩයක, ඒ වගේම ෆාමසි එකක ඔයාලට ගන්න පුළුවන් මේ ෂැම්පු එක. ඉතින් ඔයාලටත් අරන් බලන්න පුළුවන් මං කිව්වේ මට ලැබිච්ච ප්‍රතිඵල. ඉතින් ඔයාලත් පාවිච්චි කරලා බලන්න. ඔයාලටත් මේ ප්‍රතිඵල ලැබෙනවා නම් ඔයාලත් මේක යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලටත් පුළුවන් මේ වගේ නැචරල් ෂැම්පු එකක් පාවිච්චි කරන්න බලාගෙන හිටපු කෙනෙක් ඉන්නවා නම් මේ ගානට ඇත්තටම හොඳම හොඳ ෂැම්පු එකක් තමයි මේ චන්දනාලේප එකේ ගොටුකොළ ෂැම්පු එක. ඉතින් ඔයාලටත් පුළුවන් මේක පාවිච්චි කරලා බලන්න. ඉතින් මේ වගේ ප්‍රොඩක්ට් එකක් ගැන හරි නැචරල් දෙයක් ගැන හරි මම රිවිව්ස් කියන්නම් ඔයාලට. ඉතින් ආදරෙන් එකතු වෙලා ඉන්න මගේ චැනල් එකත් එක්ක ආදරෙන් ඉල්ලනවා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ ප්‍රොඩක්ට් එකක් ගැන හරි නැචරල් දෙයක් ගැන හරි ඔයාලට මම රිවිව්ස් කියන්න ලෑස්ති. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්..